愛する日本こんにちは。愛する日本 YouTube channel එක වෙනුවෙන් ඔබ තම ආයුබෝවන් කියා සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම පොඩි මතක් කිරීමක් තියෙනවා. අපිව තාම subscribe කරලා නැත්නම් කරුණාකරලා subscribe කරන්න කියලා තමයි මතක් කිරීම. right. අද අපි පැවැත්වීමට බලාපොරොත්තු වෙන්නේ N3 සහ N2 අලලාව් වැඩසටහන. අප විසින් පැවැත්වීමට බලාපොරොත්තු වන්නා වූ මෙම N3 සහ N2 අලලාව් සියලුම වැඩසටහන් N3 විභාගයට සූදානම් වෙන දුවල පුතාලට වගේම N2 විභාගයට සූදානම් වෙන දුවල පුතාලට යන දෙපාර්ශ්වයටම ගැළපෙන විදිහට තමයි පවත්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ විතරක් නෙමෙයි. දැනටමත් මේ විභාග සමත් වෙච්ච දුවල පුතාලට ඒ වගේම මේ විභාග සඳහා උගන්වන ගුරු බවතුන්ට මේ වැඩසටහන තුළින් කිසියම් දෙයක් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මට්ටමකට මේ වැඩසටහන පවත්වා ගැනීමට අපි උත්සාහ කරනවා. N3 සහ N2 සඳහා වූ වැඩසටහන අපි අංශ කීපයකින් පවත්වන්න බලාපොරොත්තු වෙනවා. කාංජි, ග්‍රැමර්, වචන සහ විවිධ භාෂාමය යෙදුම් යන ආදී වශයෙන්. අද මම බලාපොරොත්තු වන්නේ ඒ යටතේ ග්‍රැමර් හා සම්බන්ධ වැඩසටහනක් පවත්වන්න. මේක අපේ පළවෙනි ග්‍රැමර් එපිසෝඩ් එක N3 හා N2 හා විභාග හා සම්බන්ධව පවත්වනු ලබන. අද මාතෘකාව ලෙස අපි තෝරගෙන තියෙන්නේ තොතොමොනි, නි ස්තගත්තේ, නි සුරෙතේ, නි තොමොනාත්තේ සහ ස්වීඩනී කියන ව්‍යාකරණ රටා පහ පිළිබඳව සාකච්ඡා කිරීමටයි. මුලින්ම මේ පද නාමපද, ක්‍රියාපද, විශේෂණ පද සමග කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක සාකච්ඡා කරමු. මේ රූප සටහනේ දක්වන ආකාරයට නී ස්තගත්තේ, නී තුරෙතේ සහ නී තොමොනත්තේ කියන ව්‍යාකරණ රීති තුන ක්‍රියාපදයක ශබ්දකෝෂ රූපය සමග වගේම නාමපදයක් සමග එකතු වෙනවා. ඒ වගේම ස්වීඩනි කියන ව්‍යාකරණ රටාව ක්‍රියාපදයක ශබ්දකෝෂ රූපය සමග මෙන්ම තා රූපය සමගත් එකතු වෙනවා. ඒ වගේම නාමපදයක් සමග ඍජුව එකතු වීමක් සිද්ධ වෙනවා. හැබැයි තොමොනි කියන එක ඊට සාපේක්ෂව ටිකක් සංකීර්ණයි. තොමොනි කියන පදය ක්‍රියාපදයක ශබ්දකෝෂ රූපය සමග විතරක් නෙමෙයි, නාමපදයක් සමග විතරක් නෙමෙයි, ඊ විශේෂණ පදයක් සමගත් එකතු වෙනවා. එතනදී ඊ අක්ෂරය එහෙම තිබිලා ඒකත් එක්කම තමයි තොමොනි කියන පදය එකතු වෙන්නේ. විතරක් නෙමෙයි, නාමපදයක සහ නා විශේෂණ පදයක් දේ අරු කියන රූපය සමග තොමදාචි දේ අරු, කිරේ දේ අරු යන ආදී වශයෙන් දේ අරු රූපය සමගත් තොමොනි එකතු වෙනවා. හැබැයි එතනදී අර්ථය වෙනස් වෙනවා. මෙතන තොමොනි හා සම්බන්ධ මීනින්ග්ස් තුනක් දාලා තියෙනවා. අපි මේ ගැන තව ටිකකින් අපි එකින් එක අරගෙන සාකච්ඡා කරන උදාහරණ සමග දැනට මෙම පද නිෂ්ඨගත්තේ, නීතුරෙතේ, නීතොමොනතේ, ස්වීඩනි සහ තොමොනි කියන පද නාමපද, ක්‍රියාපද, විශේෂණ පද සමග එකතු වෙන්නේ කොහොමද කියන එක අවබෝධ කර ගැනීම ප්‍රමාණවත් වෙනවා. මේ රූප සටහන හොඳින් නිරීක්ෂණය කිරීම තුළින් ඔයගොල්ලන්ට වටහා ගන්න පුළුවන්, තේරුම් ගන්න පුළුවන් අද අපේ පාඩමේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන විෂය පතේ ප්‍රමාණය කොච්චරද කියලා. මේ රූප සටහන අනුව බොහොම පැහැදිලිව පෙනී යනවා. තොමොනි කියන එක රතු පාටෙන් ලකුණු කරලා තියෙනවා. ඒ අක්ෂරය, ඒ වචනේ. මේ තොමොනි කියන පදය අවස්ථා තුනක භාවිතා වෙලා තියෙනවා. ඒ කියන්නේ තොමොනි කියන එකේ මීනින්ග්ස් තුනක් තියෙනවා. ඔව්. අපි ඒවට උදාහරණ සමග තව ටිකකින් සාකච්ඡා කරනවා. ඒ වගේම නී තොමොනත්තේ කියන එකත් අවස්ථා දෙකක යෙදিলা තියෙනවා. නිල් පාට, තද නිල් පාටින් මාක් කරලා තියෙනවා. කියන්නේ නී තොමොනත්තේ කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. අනිවාර්යයෙන්ම. අපි ඒවට උදාහරණ තව ටිකකින් සාකච්ඡා කරනවා. නිෂ්ඨගත්තේත් එහෙමයි. නිෂ්ඨගත්තේත් අවස්ථා දෙකක භාවිතා වෙලා තියෙනවා. නීතුරෙත් එක් අවස්ථාවක
ඒ වගේම ත්‍රිදිනී කියන එක අවස්ථාව යන ආදි වශයෙන් ඉදිරියට තියෙනවා. අනිත් පැත්තට පළවෙනි කොටුව දිහා බැලුවොත් බොහොම පැහැදිලිව පේනවා තොතොමොනි නී තොමනත්තේ නී ඉෂ්ටගත්තේ සහ නී සුරේති කියන අද හතරම එකම අර්ථයකින් භාවිතා වෙලා තියෙනවා. අපි මේ ගැන සවිස්තරාත්මකව ගැඹුරින් උදාහරණ සමග දැන් තාටිකී පවත්වන පාඩමේදී සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. මුලින්ම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ තොතොමුනි පිළිබඳවයි. ඒ වගේම පොඩි මතක් කිරීමක් කියන්න තියෙනවා. මම මෙතනදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ N3 සහ N2 වලට අදාළ වූ අවස්ථා ගැන පමණයි. right. අර ඉස්සෙල්ලා කතා කරා වගේ තොතොමුනි අවස්ථා තුනකදී භාවිතා කරනවා. මේ අවස්ථා තුනම මම එකිනෙකට උදාහරණ සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තිරේ දිස් වෙන්නේ පළවෙනි අවස්ථාව. ඒ කියන්නේ එක් පාර්ශවයක් වෙනස් වීමට සමගාමීව අනිත් පාර්ශවය වෙනස් වීම ඒ දෙපාර්ශවය සම්බන්ධ කිරීම සඳහා තොතොමුනි භාවිතා කරනවා. සමගාමීව ඒ එක්කම වගේ අර්ථයෙන්. තොෂියෝ තොරු තොතොමුනි කංගාය කතාමෝ කවත්තේකු. තොෂියෝ තොරු කියලා කියන්නේ වයසට යනවා. කංගාය කතා කියලා කියන්නේ way of thinking හිතන විදිය, චින්තනය වෙනස් වෙනවා. වයසට යාමත් එක්ක හිතන පදන විදිය වෙනස් වෙනවා. ඒක අනුලෝමී සමානුපාතික නේ. ඊළඟට හරුණු ඔතොසුරේ තොතොමොනි කියොන්ගා අගාරි උත්සුකුෂි සකුරගා සකි හදිමෙරු. හරුණු ඔතොසුරේ කියලා කියන්නේ මෙතනදී ඔතොසුරේ කියන එක භාවිතා වෙන්නේ උදාවීමක් හා සම්බන්ධයෙන් වසන්තයේ උදා වෙනවා. අනිත් පාර්ශවයේ තියෙනවා පරිසර උෂ්ණත්වය ඉහළ යනවා. කියොන්ගා අගාරි මොම ලස්සන සකුරා මල් පිපෙන්න පටන් ගන්නවා. එතකොට මේක එකිනෙක මත යැපෙනවා. නිසා මේට සමගාමීව වසන්තයේ උදා වෙන සමගාමීව පරිසර උෂ්ණත්වය වැඩි වෙලා සකුරා පිපෙනවා කියන එක ප්‍රකාශ කරන්න තොතොමුනි භාවිතා වෙලා තියෙනවා. ඊළඟ වාක්‍යය ඉන්ටර්නෙට් ඔනෝ ෆුකියු තොතොමුනි යෝරි හයකු ජෝහෝගා තේනි හයරු යෝනි නත්තේ කිතේ ඉමස් නැත්නම් නත්තේ කිමාස්දා. ෆුකියු කියලා කියන්නේ පැතිරීම, ප්‍රචලිත වීම, ව්‍යාප්ත වීම නේ. ඉන්ටර්නෙට් එක ව්‍යාප්ත වීමට සමගාමීව යෝරි හයකු වඩාත් ඉක්මනින් ජෝහෝ කියන තොරතුරු ප්‍රවෘත්ති තේනි හයරු අත්පත් වෙනවා. Taman සතු වෙනවා. සතු වෙන තත්ත්වයට පත් වෙමින් තියෙනවා. ඉන්ටර්නෙට් එක පැතිරීමත් සමග ප්‍රචලිත වීමත් සමග වඩාත් වේගයෙන් තොරතුරු Taman වෙත ළඟා වෙනවා කියන එක තමයි මේක මගින් ප්‍රකාශ වෙලා තියෙන්නේ. ඒ වගේම තොතොමුනි භාවිතා වෙනවා. ජපන් වලින් කිව්වොත් එimhe තෝ ඉෂ්ෂෝනි සමග එකට together කියන අර්ථයෙන් අපි උදාහරණ වලින් තේරුම් ගන්න බලමු. ඔසකේවා නකමතෝ තොමොනි වයි වයි ශිනගරා නොමු මොනෝදයෝ දෙසියෝ. මත්පැන් කියන්නේ මිතුරන් සමග එකට තොයිෂෝනි වයි වයි ශිනගර බොම සතුටෙන් විනෝද වෙමින් සතුටෙන් බොන දෙයක් සමග එකට. වදාචිනෝ ජින්සේවා නිහොන්ගෝ කියෝයිකු තොතොමොනි අරු. නිහොන්ගෝ කියෝ කියලා කියන්නේ ජපන් අධ්‍යාපනය සමග තමයි තියෙන්නේ. වදාචිනෝ ජින්සේ මගේ ජීවිතේ ජපන් නම් අධ්‍යාපනය හා සමග බැඳිලා තියෙන එකට තියෙන්නේ. තොයිෂෝ. නින්ගෙන්නෝ මේ වා නෝ තොතොමොනි හන්නෝ සුරු. නෝ කියලා කියන්නේ මොළය. හන්නෝ කියලා කියන්නේ ප්‍රතිචාර කියන අර්ථය. නාමපදයක් ප්‍රතිචාර දක්වන හන්නෝසුරු. බොහොම පැහැදිලි. මිනිසුන්ගේ ඇහැ මොළයත් සමග එකට ප්‍රතිචාර දක්වන. මෙතනදී තොතොමොනි එකයි ඉෂ්ෂෝ කියන එකයි මත්තගු ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම එක හා සමාන වෙනවා. මේ තියෙන්නේ තොතොමොනි හා සම්බන්ධ තුන්වෙනි අවස්ථාව. තොතොමොනි හා සම්බන්ධ මේ පාඩමේ අවසාන අවස්ථාව. මෙතනදී තොතොමොනි මගේ ප්‍රකාශ වෙන්නේ විතරක් නෙමෙයි එමෙන්ම තවද කියන අර්ථය. බලමු අපි උදාහරණ එක්ක. කරේවා ඉෂාදී අරු තොතොමොනි උංගකු කදෙමු අරු. ඔහු වෛද්‍යවරයෙක් විතරක් නෙමෙයි සංගීතඥයෙක්. පමණක් නෙවෙයි එමෙන්ම
gimu kiyokuwa kokumin no gimu de aru to tomoni kendi demo aru. gimu කියලා කියන්නේ අනිවාර්යයෙන්ම බැඳී තියෙනවා කියන අර්ථය. කියෝ කියලා කියන අධ්‍යාපනය. ඒක නිසා gimu කියෝ කියලා කියන්නේ අනිවාර්ය අධ්‍යාපනය. ජපානයේ කිව්වොත් එම shogaku 1 නෙන් කාලා ඉඳන් shogaku 3 නෙන් මැදේ කුණෙන්කන් අවුරුදු 9 අනිවාර්ය අධ්‍යාපන ජපානයේ. මෙය gimu කියෝ කියන එක කොකුමින් රටවැසියන්ගේ gimu. ඒක අනිවාර්යෙන් බැඳිලා ඉන්නවා. බැඳීමක් තියෙන හැම පුද්ගලයන්ම අනිවාර්යෙන් පසල් යවන්න ඕනේ. දරුවන් එක gimu එකක්. වෙනවා විතරක් නෙමෙයි කේන්ද්‍ර දෙමාරු. කේන්ද්‍ර කියලා කියන්නේ අයිතිවාසිකමට රයිට් නේ. ඒක තමන්ට රජයෙන් ලබා දිය යුතු දෙයක් අනිවාර්යයෙන්ම තමන්ගේ අයිතිවාසිකමක්. ඒතර gimu කියන එක රටවැසියන්ගේ යුතුයකමක් අනිවාර්යෙන් බැඳිලා තියෙනවා. ඒ වගේ මේක රටවැසියන්ගේ අයිතිවාසිකමකුත් වෙනවා කියලා තමයි මේ කියන්නේ තොතොමොනි. සමග මෙමෙන්ම තවද kanjiwa fukusatsu de aru totomoni wasure yasui. ඔව්. kanji සම්බන්ධ හැමෝටම තියෙන මේ ගැටලුව තමයි මම හිතන්නේ. kanji සංකීර්ණයි. ඒ විතරක් නෙමෙයි ඉක්මනින් අමතක වෙන සුළුයි. කියන අර්ථය. එතකොට තොතොමනිගේ අපි මෙතන මේ දක්වා අර්ථ තුනක් කතා කරා. එකක් තමයි ඔව් සමගාමීව ඒත් එක්කම සමග කියන අර්ථයේ දෙපාර්ශ්වයක වෙනස් වීමක් සම්බන්ධ කිරීමට භාවිතා කරනවා කියලා. එක දෙක සමග ඉංග්‍රීසියෙන් කිව්වොත් with together කියන අර්ථයෙන් භාවිතා කරනවා කියලා කිව්වා. ජපන් ගුණෙන් කිව්වොත් ඉස්සොන කියන අර්ථයෙන් භාවිතා කරනවා කියලා කිව්වා. තුන්වෙනි අවස්ථාව හැටියට අපි මේක හඳුන්වන්න පුළුවන් එමෙන්ම තවද කියන අර්ථය. right. එතකොට අපි බලමු මේකත් එක්ක අපි මීට කලින් කතා කරපු නී සුරේතේ නීෂ්ඨගත්තේ නී ඕජිතේ වගේ පද කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඔව් අපි ඊළඟට කතා කරන්න සූදානම් වෙන්නේ නීෂ්ඨගත්ත පිළිබඳව. මම මීට කලින් කතා කරා වගේ නීෂ්ඨගත්ත හා සම්බන්ධව අවස්ථා දෙකක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එක අවස්ථාවක් තොතොමොනි හා සමානම අර්ථයක් ගන්නවා. right. මුලින්ම කතා කරන්නේ මේ අවස්ථාව. අර ඉස්සෙල්ලා කිව්වා වගේ A කියන පාර්ශ්වය වෙනස් වීමට සමගාමීව B කියන පාර්ශ්වය වෙනස් වීම තොතොමොනි වගේම තමයි. චිකෙන්ගා චිකත්සුකු ni shitagatte fuanto kincho de nemurenai. nemureru nemureru නිදා ගන්නවා. නෙමුරු ෆුවන් කියලා කියන්නේ අවිශ්වාසනීය භාවය, මේ කොන්ෆිඩන්ස් නැති බවනේ. කිංචෝ කියලා කියන්නේ ප්‍රෙෂර් එක නැත්නම් පීඩනය. චිකාත්සුකු කියලා කියන්නේ ළඟා වෙන. උතර කොහොම පැහැදිලි විභාගයේ ලඟ වෙන්න සමගාමීව ලඟ වෙන්න අවිශ්වාසනීය භාවය තමයි විභාගේ පාස් වෙද කියන පිළ අවිශ්වාසනීය භාවය සහ පීඩනය නිසා නිදා ගන්න බෑ. ඊළඟ වාක්‍යය සමෝකු නාරුනි ස්තගත්තේ කාසේ ඕ හික්කු හිතෝගා ඕකු නාරිමස්. පාර්ශ්වය තියෙනවා සමෝකු නාරු සීතල වෙනවා. අනිත් පැත්තේ තියෙනවා කාසේ ඕ හික්කු සෙම් ප්‍රතික්ෂාව වැළඳෙනවා. සීතල වැඩි වෙන්න සීතල වෙන්න සෙම් ප්‍රතික්ෂාව වැඩි වෙන පුද්ගලයන් වැඩි වෙනවා. සෙම් ප්‍රතික්ෂාව වැළඳෙන පුද්ගලයන් වැඩි වෙනවා කියලා තමයි මේකෙන් ප්‍රකාශ වෙන්නේ. ඒකට සමගාමීව. ඊළඟ වාක්‍යය තියෙනවා ශූනියුගා ෆුයේරු නිෂ්ඨගත්තේ ශිෂුත්සුමෝ ෆුයේරු. ශූනියු කියලා කියන්නේ ආදායම, ශිෂුත්සු කියලා කියන්නේ වියදම. ආදායම වැඩිවීමට එක්කම වියදමත් වැඩි වෙනවා කියලා තමයි මේකෙන් ප්‍රකාශ වෙන්නේ. ඊළඟට අපි කතා කරන්න සූදානම් වෙන්නේ ඉෂ්ඨකත්වය හා සම්බන්ධ දෙවැනි අවස්ථාව. මෙහිදී ඉෂ්ඨකත්වය මගින් ප්‍රකාශ වෙන්නේ කිසියම් නීතියකට, රීතියකට, ඒ වගේම කිසියම් තීරණයකට, ඒ වගේම සමාජීය සහ එතිකල් එහෙම නැත්නම් සදාචාරාත්මක බැඳීමකට, එහෙම නැත්නම් පොරොන්දුවකට වගේ දෙයකට ගරු කරමින් ඉතනමා යටත්ව අනුගතව එය පිළිපැදීම, ඒ අනුව කටයුතු කිරීම කියන අර්ථය තමයි නිෂ්ඨකත්වය මගින් ප්‍රකාශ වෙන්නේ. ඒ නිසා බොහොම පැහැදිලි මේ යටත්ව අනුගතව කියන අර්ථයේදී ඉෂ්ඨකත්වය භාවිතා වෙන තැනට තොතොමොනි දාන්න පුළුවන් ගමක් නැහැ. උදාහරණ වලින් මේක සාකච්ඡා කරමු බලමු.
කයිගිනෝ කෙත්තේ නිෂ්ඨගත්තේ රයිනෙන්දෝ කරා ශින්සේහින්නෝ සේසන් ඕ කයිෂි සුරුකොතෝනි ශිමෂ්ඨ. මම මේ වචන ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. කයිගි කියන රැස්ති මොකද දන්නව ඇති. කෙත්තේ කියන ලාස්ට් ඩිසිෂන් එක අවසාන තීරණේ. නෙන්දෝ කියලා කියන්නේ ව්‍යාපාරික වසර කියන අර්ථය තියෙන්නේ. අප්‍රේල් වලින් පටන් අරගෙන මාර්තු වලින් අවසන් වෙන ව්‍යාපාරික. එහෙම නැත්නම් এডুকেෂන් කියන එකත් නෙන්දෝ තමයි තියෙන්නේ. ජපානයේ හැටියට. ලබන next education no finance year කියලා තමයි මේ කියන්නේ. ෆයිනෙන්දෝ. ශින්සේ සේහින් කියලා කියන්නේ බාණ්ඩ නිපදවන බාණ්ඩ වලට. ශින්සේහින් කියන්නේ අලුත් නිෂ්පාදන බාණ්ඩ. සේසංකර කියන්නේ ප්‍රොඩක්ෂන් නිෂ්පාදනය කියන අර්ථෙනේ. කයිෂි කියලා කියන්නේ ආරම්භ කිරීම කියන නාම පදේ. ඒතර කයිෂි සුරු කියලා කියන්නේ ආරම්භ කරනවා. බලමු අපිට සමස්ත වාක්‍ය. රැස්වීමේ අවසාන තීරණයට යටත්ව ඒකට අනුගතව ලබන ව්‍යාපාරික වසරේ සිට අලුත් බාණ්ඩ නිෂ්පාදනය ආරම්භ කරනු ලබනවා කියලා මේක කියලා තියෙන්නේ. දෙවෙනි වාක්‍යය. සෙන්සේනෝ මේරේ නිෂ්ඨගත්තේ මේෝ තොජිතා. තොජිරු කියලා කියන්නේ වහනම ක්ලෝස් කියන අර්ථේ. මේරේ කියලා කියන්නේ නියෝගය. එතකොට වාක්‍ය වල තියෙනවා ඇති. ගුරුවරයාගේ නැත්නම් ගුරුවරයෙගේ නියෝගයට යටත්ව ඒ අනුගමනය කිරීමේට අනුගතව ඇස් වසාගත්තා. මිනසන් ඔචිතුයිතේ වතාශිනෝ ශිජිනී ඉෂ්ඨගත්තේ කුදාසයි. ශිජි කියලා කියන්නේ ගයිඩන්ස් නැත්නම් ඩිරෙක්ෂන්ස් මඟ පෙන්වීම එහෙම නැත්නම් නියෝග මඟ පෙන්වීම කියන අර්ථය. ඒතර ශිජිනී ඉෂ්ඨගව කියලා කියන්නේ මඟ පෙන්වීම වලට යටත් වෙන්න යටත්ව කරුණාකර වැඩ කරන්න කියලා කියන්නේ. සියලු දෙනාම ඔචිතුකු කියලා කියන්නේ කූල් ඩවුන් කියන අර්ථේ නැත්නම් සංසුන් වෙනවා කියන අර්ථේ. සියලු දෙනාම ඔචිතුයිතේ හැමදෙනාම කලබල නොවි සංසුන් වෙලා මගේ මඟ පෙන්වීම වලට යටත්ව කරුණා කරලා වැඩ කරන්න කියලා තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. මෙතනදී මේ නිෂ්ඨගත්තේ වෙනුවට අපිට තොමොනි භාවිතා කරන්න පුළුවන් කමක් නැහැ. ඔව් අපි ඊළඟට කතා කරන්න යන්නේ නිසුරේ කියන අවස්ථාව. නිසුරේ කියලා කියන්නේ ඒට සමගාමීව ඒත් එක්කම ඒ සමගම කියන අර්ථය. මේකත් අර තොමොනි කියලා කතා කරා වගේම නිෂ්ඨගත්තේ කතා කරා වගේම එක් පාර්ශවයක් වෙනස් වෙනකොට ඒකට සමගාමීව අනත් පාර්ශවයක් වෙනස් වීමක් ගැන කතා කරන්නේ. ඒ කියන්නේ මේ නිසුරේ වෙනුවට තොමොනි දාන්නත් පුළුවන්. ඒ වගේම නිෂ්ඨගත්තේ දාන්නත් පුළුවන්. ඒ වගේම නිසුරේ එක තොමොනියගේ පළවෙනි අවස්ථාව වෙනුවෙන් ඒ වගේම නිෂ්ඨගත්තේ කියන එකේ පළවෙනි අවස්ථාව වෙනුවෙන් ඒ කියන්නේ වෙනස් වීමක් නිරූපණය කරන භාවිතා කිරීම වෙනුවෙන් තොමොනි නිෂ්ඨගත්තේ නිසුරේ මේ තුනෙන් ඕන එකක් භාවිතා කරන්න පුළුවන්. අපි උදාහරණ වෙන බලමුකෝ. නිහොන්ගෝ ගා ජෝසුයි නත්තා නරු නිසුරේ නිහොන් දෙනෝ සේකාත්සුගා තනොෂිකු නත්තේ ඉමස්. එහෙම නැත්නම් ජපන් භාෂාව දක්ෂ වෙන්න පටන් ගැනීමට සමගාමීව ජපානයේ ජීවිතයත් බොහොම විනෝද බර වුණා. මේ වාක්‍ය තොමොනි දාලත් ඒ වගේම නැත්නම් නිෂ්ඨගත්තේ දාලත් කියන්න පුළුවන්. මෙන්න මේම නිහොන්ගෝ ගා ජෝසුනි නරුතො තොමොනි නරු නිෂ්ඨගත්තේ නිහොන්දනෝ සේකාත්සුගා තනොෂිකු නත්තේ ඉමස්. එකම අර්ථය. ඊළඟ වාක්‍ය තොකි ගා තත්සු ni surete tatsu තොමොනි එහෙම නැත්නම් tatsu ni හිතගත්තේ අයිගා ෆුකාකු නරු. තොකි කියලා කියන්නේ මෙතන කාලය tatsu කියන ගත වෙනවා. කාලය ගත වීමට සමගාමීව ආදරයත් ෆුකායි කියන විශේෂනේ ෆුකාකු නේ ආදරය ගැඹුරට එහෙම නැත්නම් ආදරය වැඩි වෙනවා කියන එක තමයි ප්‍රකාශ වෙලා තියෙන්නේ. තොකායිනෝ හත්තෙන්නි තුරෙතේ වකමොනෝවා තොකායිනි අකෝගාරේ ඉනකා ඕ දෙතේ හිකු. අතර අර වගේ උඩ පළවෙනි වාක්‍ය දෙක වගේම වෙනස් වීමක් ගැන මේ කතා කරන්නේ මේකෙත්. තොකායිනෝ හත්තෙන් තොකායි කියලා කියන්නේ නාගරික කලාප එහෙම නැත්නම් නගර මෙට්‍රොපොලිටන් ඒරියාස් කියලා කියන්නේ ඒවැ දියුණුව.
කියන පාර්ශවය එක පැත්තක තියෙනවා. අනිත් එක තමයි වකමොනෝවා තොකානි අකෝගරේ ඉනකා ඕ දෙතේ ඉකු. තරුණයන් නගරවලට අකෝගරේට කියලා කියන්නේ ආකර්ෂණය වෙනවා. ආකර්ෂණය වෙලා නගරවලින් එළියට යනවා කියන අර්ථය. එතකොට මේකට සමගාමීව අනිත්‍යාව සිද්ධ වෙලා තියෙන්නේ. නාගරික කලාපය දියුණු වෙන්න ඒකට සමගාමීව තරුණයන් නගරවලට ආකර්ෂණය වෙලා ගම් වලින් එළියට යනවා. මේ වාක්‍යයේ නීතිසුරේ දිනුවට තොතොමොනි නීතගත්තේ ඕන එකක් දාන්න පුළුවන්. ඒ වගේම මම කියනවා මේ නීතිසුරේ නීතිසුරේ කියන එක තොතොමොනි එකේ දෙවැනි අවස්ථාවට ඒ කියන්නේ ඉෂ්ෂෝ නිකින අර්ථයට සහ තුන්වෙනි අවස්ථාවට එහෙම නැත්නම් එමෙන්ම තවද ඒ විතරක් නෙමෙයි කියන අර්ථයත් එක්ක සමානකමක් දක්වන්නේ නැහැ. ඒක නිසා ඒ වෙනුවට නීතිසුරේ භාවිතා කරන්න බෑ. ඒ වගේම නීතිසුරේ කියන එක නිෂ්ඨගත එකේ තියෙන දෙවැනි අවස්ථාව. අපි කතා කරු දෙවැනි අවස්ථාව. ඒ කියන්නේ කිසියම් රීතියකට නීතියකට නැත්නම් තීරණයකට යටත්ව කියන අර්ථයෙන් නීතිසුරේ කියන එක භාවිතා කරන්න පුළුවන්කම නැහැ. මම හිතන්නේ ඔයාලට මේ අවස්ථා තුන මේ වෙනකොට පැහැදිලි ඇති කියලා මම හිතනවා. අපි ඊළඟට බලමු ඊළඟ අවස්ථාව. අපි ඊළඟට කතා කරන්න දීලා තියෙන්නේ නී තොමනත් කියන අවස්ථාව. මේ නී තොමනත්තේ තර වගේම තමයි තොමොනි නී සගත්තේ නී සුරේ නී සුරේතේ එකේදී භාවිතා කරා වගේ එක් පාර්ශවයක් වෙනස් වීමක් එක්ක ඒකට සමගාමීව අනිත් පාර්ශවය වෙනස් වීම නිරූපණය කරන තමයි භාවිතා කරන්නේ. ඒ කියන්නේ මේ අවස්ථාවේදී තොතොමොනි එකේ පළවෙනි අවස්ථාවත් නිෂ්ඨගත එකේ පළවෙනි අවස්ථාවත් නීත්සුරේ අවස්ථාවත් එක හා සමානයි. තොමනත් වෙනුවට ඒ අවස්ථා තුනෙන් ඕන එකක් දාන්න පුළුවන්. අපි උදාහරණ වලින් බලමුකෝ. ජිදායිනෝ හෙන්කනි තොමනත්තේ සේකාතු ශිකාතාගා කවත්තේ දෙයිමස්. යුගයේ වෙනස් වීමත් එක්ක මේකට සමගාමීව ජීවත් වෙන විදිය way of life that the lifestyle එක වෙනස් වෙනවා. right ඒක පැත්තකින් යුගය ඉදායක වෙනස් වෙනවා, යුගය වෙනස් වෙනවා, ඒකම lifestyle එකත් වෙනස් වෙනවා. ඉන්ටර්නෙට්නෝ ෆ්කියු නී තොමනත්තේ online business ga hirogatte ikimasu. පැහැදිලි. ඉන්ටර්නෙට් එක පැතිරීමත් එක්කම එක පැත්තකින් ඉන්ටර්නෙට් එක පැතිරෙනවා. අනිත් පැත්තේ මොකද වෙන්නේ? ඔන්ලයින් බිස්නස් පැතිරෙනවා. ෆුකියු කියලා කියන්නේ ප්‍රචලිත වෙනවා කියන අර්ථය, ස්ප්‍රෙඩ් කියන අර්ථය, හිරෝගාරු කියලා කියන්නේ ඉට් වයිඩ් නැත්නම් පැතිරෙනවා නේ කියන අර්ථය. මේතනදිත් අපිට ඕන නම් ඉන්ටර්නෙට්の普及とともにに従ってනීතිසුරේ ඕන එකක් දාන්න පුළුවන්. කොදොමが大きくなるに伴って自分は親であることを強く感じます。子供が大きくなるに伴って自分は親であることを強く感じる。දරුවන් ලොකු වෙනවා එක පැත්තකින් එක පාර්ශවයක්, අනිත් පැත්තෙන් තමයි තමන් දෙමව්පියෝ කියන කාරණය තදින් කන්ජි දැනෙනවා. දරුවන් ලොකු වීමට සමගාමීව ඒත් එක්කම තමන් දෙමව්පිය අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නේද කියන හැඟීම තදින් දැනෙනවා කියලා මේ කියන්නේ. right. නී තොමනත් හා සම්බන්ධ දෙවැනි අවස්ථාව. මෙතනදී නී තොමනව් එක හැසිරෙන්නේ තෝ ඉෂ්ෂෝනි කියන අර්ථයෙන් බොහෝ දුරට. ඒ කියන්නේ තෝ තොමොනි කියන එකත් එක්ක භාවිතා කරන්න පුළුවන්. අනිවාර්යෙන් පුළුවන්. ඔන්න මම කියනවා පළවෙනි වාක්‍ය තේරුම. චෝනන් නි තොමොනයි සමසමනා තෙකිනින්ගා අරු. චෝනන් කියලා කියන්නේ ඕල වැඩිමහල් පුතා කියන කාරණයක් සමග එහා බැඳුනා වූ
විවිධ වූ වගකීම් තියෙනවා. New in ni tomonau hio wa hoken kara haraware mashita. New කියලා කියන්නේ රෝගවල් ගත වීම, hio කියලා කියන්නේ වියදම, hoken කියන්නේ ඉන්ෂුරන්ස් එක, හරව කියලා කියන්නේ ගෙවන. ඒකට පැහැදිලිනේ. විශ්වවිද්‍යාලයක රෝගවල් ගත වීම හා ඒකම with together ඒකම with hio වියදම ඉන්ෂුරන්ස් එකෙන් ගෙවනු ලැබුවා. කරේවා Saku yano paati ni konyakusha ni tomonatte kimashita. ඔහු ඊයේ රෑ පාටි එකට කොන්යකු කියලා කියන්නේ විවාහ ගිවිසුම ගිවිසගත්ත පුද්ගලයාට කියනවා කොන්යකුෂා කියලා. එහෙම නැත්නම් කියන විවාහ ගිවිසන පුද්ගලයා එහෙම නැත්නම් කියනවා ෆියන්සි කියලා නේ. ෆියන්සේ. ඔහු ඊයේ රෑ පාටියකට විවාහගත් පුද්ගලයා විවාහගත් පුද්ගලයා ෆියන්සේ සමග නි තොමොනත්තේ කිමාස්ටා. මේ වාක්‍ය තුනේදී අපිට ඕන නම් තෝ ඉස්සොනි දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් තෝ තොමුනි දාන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මම අනිත් පැත්තට කිව්වොත් එහෙම මේ මෙතනදී මේ නි තොමොනව නැත්නම් තොමොනයි වෙනුවට නී තුරේතවත් නිශ්චිතත්වයක් භාවිතා ගන්න බෑ මේ දෙවනි අවස්ථාව වෙනුවෙන්. මේ දෙවනි අවස්ථාව වෙනුවෙන් භාවිතා ගන්න පුළුවන් එකම ව්‍යාකරණ රීතිය තමයි ව්‍යාකරණ රටාව තමයි තොමොනි. කියන්නේ තොමොනි එකේ පළවෙනි අවස්ථාවේ දෙවනි අවස්ථාවයි නී තොමොනව එකේ පළවෙනි අවස්ථාවයි දෙවනි අවස්ථාවයි අතර සමානකම් තියෙනවා. right. අපි ඊළඟ අවස්ථාවට යමු. ඊළඟට කතා කරන්නේ ස්වීඩනය. මේ ස්වීඩනය කියන එක ඇත්ත වශයෙන්ම කිව්වොත් එහෙම තොමෝ නව් නී ස්ටගත්තේ නී තුරෙතේ ඒ වගේම තොමොනි මේ කතා කරපු අවස්ථා හතර සමගම වෙනස්. ස්වීඩනය කියලා කියන්නේ එක ක්‍රියාවක් සිද්ධ වෙනවා. ප්‍රධාන ක්‍රියාවක්. ඒකත් එක්කම ඒකට පරිබාහිරව වෙලාවක් තිබ්බොත් නිදහසක් තිබ්බොත් අනිත් ක්‍රියාවත් සිද්ධ වෙනවා. මේන් ඇක්ෂන් එකක් තියෙනවා. ඒකත් එක්කම අතරින් පතර මේ වෙලාවක් තිබ්බොත් නිදහසක් තිබ්බොත් අනිත් ක්‍රියාව සිද්ධ වෙන තත්ත්වයක තමයි මේ ස්වීඩනය කියන එක භාවිතා කරන්නේ. අපි උදාහරණයක් එක්කම සාකච්ඡා කරමු බලන්න. කායිමනෝනි ඉක්කු ස්වීඩනයේ තෙගාමිමෝ දෂ්ටේ කුරෙනයි. මම ෂොපින් යන්න සූදානම් වෙනවා. එතකොට වයිෆ් කියනවා කයිමනෝනි ඉක්කු ස්වීඩනයේ බඩු ගන්න යන ගමන් ඒකම තෙගාමිමෝ දෂ්ටේ කුරෙනයි ලියුමක් දාන්න බැරිද? ලියුමක් තබර ගන්න බැරිද? මං ඊළඟ වාක්‍යය. බොකු ආස්තා මාතරනි ඉකුයෝ මම යාළුවෙක්ට කියනවා මම හෙට මාතර යනවා. අනියා කියනවා මට මොකද? ජා එහෙනම් ස්වීඩනයේ මීකිරි කත්තිකිතේනේ. එහෙමනම් ඒත් එක්ක මීකිරි තරගෙන එන්න. අපි ප්‍රධානම අරමුණ මාතර යන එක. අපි ප්‍රධානම අරමුණ shopping යන එක. හැබැයි අතරතුර වෙලාවක් තිබ්බොත් තමයි අපි මේ ලියුම පෝස්ට් කරන්නේ. එහෙම නැත්නම් හැකියාවක් තිබ්බොත් අවස්ථාවක් ලැබුණොත් තමයි මීකිරි ගේන්නේ. මෙන්න මේ වගේ අවස්ථාවල තමයි ස්වීඩනය භාවිතා කරන්නේ. මේ ස්වීඩනය වෙනුවට අර ඉස්සලා කතා කරු තොමොනිවත් නී තොමොනවවත් නීෂ්ඨගතේවත් නී නැත්නම් නී සුරේතේවත් භාවිතා ගන්න පුළුවන්කම නැහැ. අපි ඊළඟ වාක්‍ය බලමුකෝ. ඕසකානෝ රියෝකෝ නෝ ස්වීඩනි මුකාෂිනෝ ගක්කෝ මෝ ඔතෝ සුරේතේ යොගත්තා. මගේ ඉස්සර ඉස්කෝලේ තිබ්බේ ඕසකාවල මම ඉස්සර ජීවත් වුණේ ඕසකාවල. මොන මං යනවා ඕසකාවට ට්‍රිප් එකක්. ඒතකොට මම මේ කියන වාක්‍යය. ඕසකානෝ රියෝකෝ නෝ ස්වීඩනි. ඕසකාවල ට්‍රිප් එක ගියත් ඒකම ඉස්සර මුකාෂිනෝ ගක්කෝම ඔතොසුරේ. ඉස්සර ඉස්කෝලටත් ගොඩ වෙන්න ලැබිච්ච එක හොඳයිනේ. ප්‍රධානම අරමුණ ඉස්කෝලට යන එක නෙවෙයි ප්‍රධානම අරමුණ ඕසකා ට්‍රිප් එක යනක. ඊ අතර මට පොඩ්ඩක් වෙලා තිබ්බා. ඒක නිසා මම ඉස්කෝලේ ගොඩ වුණා. ඒ කියන්නේ මේ තියෙන සතුට තමයි මේ ප්‍රකාශ කරන්නේ. මොන මේ ස්වීඩනය කියන එක බොහොම පැහැදිලිව මේ ඉහෙට කතා කරපු අවස්ථාව සමග සම්පූර්ණයෙන්ම වෙනස්. නමුත් සිංහලෙන් වචන අනුව බැලුවොත් මේ ඒත් එක්කම සමගාමීව තමයි කිව්වේ. නමුත්
භාවිතාව බොහොම පැහැදිලිව වෙනස්. මං හිතන්නේ ඕගලන්ට වෙනස පැහැදිලිව තේරෙන්න ඇති කියලා. අවසානයේත් සැලඳී සිටියට ඔයාලා සිල්දනාටම බොහොම ස්තුතියි. ඒ වගේම මේ වැඩසටහන තුලින් ඔයගලන්ට යමක් ගන්න පුළුවන් වුණා නම් මම ඒකට ඉතාමත්ම සන්තෝෂ වෙනවා. මේ වැඩසටහනට සවන් දීලා ඔයගලන්ට ඒ තුලින් යම්කිසි ගැටලුවක් අපහැදිලිතාවයක් තියෙනවා නම් කරුණාකරලා අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම මම අද මේ කතා කරපු විෂය ඒකකේ හා සම්බන්ධව ඊට කලින් ඔයාලා ඊට වඩා වෙනස් විදිහට ඉගෙනන්න කියනවා නම් මම මේ ඉදිරිපත් කරුණු වලට විරුද්ධ නැත්නම් ඊට වඩා වෙනස් මතයක් ඔයාලා දරනවා නම් කරුණාකරලා ඒකත් අපිට කමෙන්ට් කරන්න. මේ සියලුම දේවල් මම හිතන්නේ අපේ වැඩසටහන වඩා හොඳ තත්යකට වාර්තාගෙන යෑමට මහත් පිටුහලක් වෙනවා. ඔයගොල්ලන්ගේ මේ කමෙන්ට්ස් වලට උත්තර දෙන්න. ඒ වගේම ඒ සඳහා අවශ්‍ය වුණොත් එහෙම විශේෂ වැඩසටහනක්වත් පවත්වන්න මා සූදානම්. අදට මම ඔබගෙන් සමුගන්නවා. ඒ වගේම ඉදිරියට අපේ වැඩසටහන සමග දිගටම රැඳී සිටී කියලා බලාපොරොත්තු වෙනවා. සයෝනාරා.愛する日本。愛する日本。